අද මෙතැන් සිට ඉතුරු වැඩ කටයුතු කරගෙන යාම සඳහා මම ගෞරවයෙන් ආරාධනා කරනවා. හෝමාගම ව්‍යාපාරික හා වෘත්තීය ප්‍රජාවගේ සංගමයේ ගරු ලේකම් ප්‍රභාත් සේනානායක. ස්තුතියි ආනන්ද. අපේ ව්‍යාපාරික වෘත්තීය ප්‍රජාවගේ සංගමයේ වෘත්තීය ප්‍රජාවට මාගේ පළවෙනි ස්තුතිය පුද කරන්න කැමතියි. ඒ වගේම ඊළඟට අපිට හැම අතින්ම සහයෝගය දෙන හෝමාගම දේශපාලන අධිකාරියටත් මාගේ ස්තුතිය පුද කරන්න කැමතියි. ඊළඟට හැම වෙලාවෙම අපිත් එක්ක ඉල්ලීමක්. එහෙම නැත්නම් අගය කිරීමට පිළිබඳ ස්තුතිය පුද කරන්න. මෙලොව සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ඒ තෙමඟුල සිහි කරමින් බෞද්ධ ජනතාව එන්ම හෝමාගම බෞද්ධ ජනතාවට අපි ඉතාමත්ම කාරුණිකව ඒ වගේම ලෙන්ගතුකමින් ඉදිරිපත් කරපු මේ වෙසක් තොරණ ගමන් අපිට ශ්‍රී ලංකා යුද හමුදාව මගින් මෙවර විශේෂ ආරක්ෂාවක් සඳහා සහභාගී වෙන ලෙසට අපි ගෞරවයෙන් ආරාධනා කරනු ලබනවා. ඉතින් අදත් මෙම උත්සව සභාව ප්‍රදර්ශනය කර අවසන් වූ පසු.